ඔයාගේ අතේ ලක්ෂ 10 මාරක වගේ මුදලක් තියෙනවා නම් ලීසින් එකක් දාලා තියෙන මේ Toyota Town S CR27 van එක ලීසින් එක ගෙවාගෙන යන්න දෙනවා. මේ වෑන් එක ගැන සම්පූර්ණ විස්තරයක් මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඔයා වීඩියෝ එක අවසන් වෙනතුරු නරඹන්න. ඔයාට වාහනය ගැන සහ ලීසින් එක ගැන තවත් වැඩි විස්තර දැනගන්න හිමිකරුගේ දුරකථන අංකය වීඩියෝ එක අවසානයේ සඳහන් කරලා තියෙනවා. ඔයා කතා කරන්න. ඔයාගේ විකුණන්න තියෙන ඉඩම, නිවස, වාහනය දැන් ඉතාම ඉක්මනින් විකුණලා දෙන්න රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට පුළුවන්. වීඩියෝ වෙළඳ දැන්වීමක් නිර්මාණය කර ප්‍රචාරය කරගන්න දැන්ම අපට කතා කරන්න. පහසු ගෙවීමේ ක්‍රමයට හෝ අතේ ඇති මුදලට ඔයාට ඉඩමක් නිවසක් මිලදී ගන්න ප්‍රයෝජනවත් වීඩියෝ නරඹන්න අපගේ පොඩිමල්ලි YouTube නාලිකාවට පිවිසෙන්න ලින්ක් එක පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. මේ Toyota Town S CR27 van එක තියෙන්නේ රත්නපුරේ 253 කාණ්ඩය 1995 1999. ඔරිජිනල් පොත්පත්, එන්ජින් බොඩි පේන්ට් 100%යි, ටයර් බැටරි අලුත්, දිරුම් කිසිවක් නැති, අඩුපාඩු කිසිවක් නැති 100%ක් සුපිරි ධාවන තත්ත්වයේ තියෙන මේ වෑන් එක නිවසේ පාවිච්චි කරන්නේ. මුදල් හදිස්සියක් නිසා විකුණන මේ Toyota Town S van එකට මේ හිමිකරු කියන්නේ අතට ලක්ෂ දහයයි පනස්දාහයි හතලිස් හයදාස් පන්සීය ගානේ වාරික 59ක් තියෙනවා. ලීසින් එකක් දාලා තියෙන නිසා ඔයාට ඉතාමත්ම ලේසි මේ වාහනය ගැන වැඩි විස්තර දැනගන්න, ලීසින් එක ගැන කතා කරගන්න මෙන්න හිමිකරුගේ දුරකථන අංකය බිංදුවයි හතයි හතරයි තුන්සිය පනස් එකයි පනස් හතයි හැත්ත එක, බිංදුවයි හතයි හතරයි තුන්සිය පනස් එකයි පනස් හතයි හැත්ත එක දැන්ම කතා කරන්න. මිල අඩුවට පහසු ගෙවීමේ ක්‍රමයට හොඳ වාහනයක් සොයාගන්න නිසන් ඔටෝ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරගන්න ඔයාට ගොඩක් ස්තුතියි.